පිදක්කයිද ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මාධ්‍ය සාකච්ඡාවේදී Hindu පුවත්පතේ මාධ්‍ය වේදිනිය ඇහුවට පස්සේ දැක්කනේ ඇඹරිච්ච විදිය. ඊට පස්සේ කියනවා යුද්ධ කරේ මම නෙවෙයි යුද්ධ කරේ හමුදාව. මම දන්නෙත් නෑ මගේ අයියා දන්නෙත් නෑ. ඒගොල්ල බබාලා. හැබැයි දැන් යුද්ධේ ජයග්‍රහණය ගැන කියනකොට පියවරු 100යි. යුද්ධෙදි සිද්ධ වෙච්ච මනුෂ්‍යත්වයට නොගැලපෙන දේවල් කියද්දි ඒවා අවජාතකයි. යුද්ධයට පියෙක් නෑ එතකොට. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගෙන් සුදුහැන් ගැන අහපුවාම එතුමා කියන්නේ ඔව් සුදුහැන් තිබුණා මේ කලින් සුදු ලොරි තිබ්බා කියලා කියන්නේ. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ඉස්සර වගේ චණ්ඩිපාඨ දාන්න බෑ දැන් ඇවිල්ලා නෑ අතුරුදහන් කිරීම උනේ නෑ කියන්න බෑ මතවාදී වශයෙන් බංකොලොත් ලොකු කතා කියන රට ඉස්සරහ අර ජාත්‍යන්තර මාධ්‍යකින් පැහැර ගැනීම අතුරුදහන් වීම ගැන ඇහුවා විතරයි නිරුත්තර වුණා ඇඹරෙන්න ගත්තා මෙවර ජනාධිපතිවරණයේදී හෙට එන අරගලය ශක්තිමත් කිරීම සඳහා තමන්ගේ ඡන්දය පාවිච්චි කළා